ඔයාගේ වාහනේ විකුණ ගන්නකන් අසහනෙන්ද? ඔයාට වාහනයක් ගන්නකන් අසහනෙන්ද? මෙන්න හොඳම තෝතැන්න රියා අසහනේ YouTube channel එක අදම subscribe කරන්න. අද මම කතා කරන්න යන්නේ Toyota Dolphin Hiace van එකක් පිළිබඳවයි. මේ වෑන් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 1999. ඒ වගේම මේ වෑන් එකේ එන්ජින් කැපැසිටි එක වෙන්නේ 1500 cc. මේක සෙකන්ඩ් හෑන්ඩ් වෑන් එකක්. ඒ වගේම මේ වන විට මේ වෑන් එක කිලෝමීටර් 20000ක් පමණ ධාවනය කරලා තියෙනවා. මේ එන්ජින් කැපැසිටි එක ලෙස දක්වා තිබෙන්නේ 1500 cc. ඒ වගේම මේ විකුණුම්කරු විසින් විකුණුම් මිල ලෙස දක්වා තිබෙන්නේ ලක්ෂ 66ක්. නමුත් මේ වාහනය පරීක්ෂා කිරීමෙන් අනතුරුව ඔයාට මේ විකුණුම් මිලෙහි යම්කිසි සංශෝධනයක් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක නරඹන වෙලාවෙදිත් මේ වෑන් එක විකිණී තියෙන්න පුළුවන්. එහෙම මේ වෑන් එක විකිණී තියෙනවා නම් අපි අපේ කමෙන්ට්ස් වල සෝල්ඩ් ලෙස කමෙන්ට් කරලා තියෙනවා. ඔයා හිතනවා නම් මේක තමයි ඔයාගේ සිහින වාහනය කියලා. මේ වීඩියෝ එකේ තියෙනවා මේ වාහනේ ඕනර්ගේ කොන්ටැක්ට් නම්බර් එක. අදම කතා කරලා හෙටම ගිහින් බලන්න.